morning travelers. ඔන්න අද මම ඉන්නේ වැලිගම ප්‍රදේශයේ කඩපැත්තගම කියන ග්‍රාමයේ. මම ආවා අද ඔයාලව එක්කගෙන යන්න ලස්සන තවත් ස්වාභාවික පිහිනුම් තටාකයක. හැබැයි මේක නම් පිහිටලා තියෙන්නේ මුහුදේ. ඉතින් අපි ගිහින් බලමු එතන කොහොමද කියලා. මේ ස්වාභාවික ගල් පර්වතය කොනකට වෙන්න තමයි මේ පූල් එක පිහිටලා තියෙන්නේ. ඔබට පේනවා ඇති කොච්චර සුන්දර ස්ථානයක්ද කියලා මෙතන. මේ තියෙන පූල් එක ඔන්න අපි ආව තැනට. ඉතින් මේකට බහැලා බලමු කොහොමද කියලා. තුනක වගේ ප්‍රමාණයක් තමයි තියෙන්නේ. ඇවිල්ලා නිදහසේ ඉඳලා මෙතන අපිරිසුදු කරන්නේ නැතුව මෙතන තියෙන සුන්දරත්වය ඉඳලා අනිත් අයටත් මෙතන ඉතුරු කරන්න.
වෙන්නේ තමන්ගේ ආරක්ෂාව තමන් සලස ගන්න. ඒ වගේම මේ ස්ථානය මතු පරපුරටත් ඉතුරු කරමින් ආරක්ෂා කරගන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඉන්න මගේ channel එකත් එක්ක Hiker Sri Lanka තුලින් මේ වගේ ලස්සන තැන් වලට ඔයාලා එක්කන් ඇවිල්ලා ලංකාවේ තියෙන මේ වගේ ලස්සන තැන් ඔයාලට දකින්න මම අවස්ථාව දෙන්නම්.